මේ 2026 අවුරුද්ද ලැබුවත් එක්කම පින්නතුනි, මේ තමයි මම මේ එළියට ගිහින් කියන මේ අවුරුද්දේ පළවෙනි ධර්ම දේශනාව. පැය ගාණක් තිස්සේ මේ ඉඳගෙන ඉන්න අම්මලා තාත්තලා, මේ තරුණ මහත්තුරු දූ දරුවෝ නැගිටලා යනකොට ඉඳගෙන හිටපු එකේ වැඩක් තියෙන්න ඕනේ. නැගිටලා යනකොට මෙතෙන්ට ආපු එකේ තේරුමක් තියෙන්න ඕනේ. අවුරුද්දක් ගෙවිලා අවුරුද්දක් ලබනකොට කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය ඔය මැරෙන්න කලින් ඕකේ මොකක් හරි කරගන්න එපා. ඒ නිසා අධිෂ්ඨාන කරන්න. පින්නතුනි, මේ සම්බුද්ධ ශාසනයේ මේ ප්‍රබෝධයක් තියෙන යුගයක්. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිති සුබ ලකුණු පහළ වෙන යුගයක්. ඒ නිසා මේ ස්වර්ණමය යුගය මේ අවුරුද්දේ පළවෙනි දවස හමාර මේ අහන ධර්ම දේශනාව නිවන් දකින්න හේතු වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. පිනතුනි, මේවා මේ ටික ටික එක්කහු කරගන්න. මේ සංසාරේ කල්ප ගාණක් දුක් විඳලා ඔය මිනිස්සු වෙලා ඉපදිලා ඉන්නේ. දැන් ඔය මේ අම්මලා තාත්තලා හිතන විදිහට මොකට වගේ මිනිස්සු වෙලාද ඉපදිලා ඉන්නේ? මොකක් වගේ කරන්නද? මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබුවෙම මොකේටද? නිවන් දකින්න, චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. පාරමිතා පුරන්න යන ගමනේ මේක ටිකක් ඉක්මන් කරගන්න පුළුවන් විශිෂ්ටම ආත්ම භාවය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. ඒ හින්දා අද අවුරුද්දේ පළවෙනිදා මේ දෙවෙනිදා කල්පනා කරන්න. ලැබපු මිනිසත් භවයේ මේක නාස්ති නම් කරගන්න එපා. මේක නිකන් නිষ্කාරණේ පා කරන්න එපා. අවුරුද්දේ දෙන පළවෙනි අවවාදය. මේ පින්නතුනේ, අපි මේ ජීවත් වෙනකොට හැම කෙනෙක්ම ඔට්ටු වෙන්නේ මොකක් නඩත්තු කරන්නද? මේ කරජකය මාංශකය මේ ඇටකටු ටිකක් තියෙනවා, මස් ටික තියෙනවනේ. මේක හමෙන් ඔතලා දාලා තියෙනවා, මේ ලේ ටික තියෙනවා. නව 90ක් රෝග ව්‍යාධීන්ට හේතු භූත වෙච්ච මේ ශරීරය මේක නඩත්තු කරන්න, මේක සතුටින් තියන්න, මේක සැපෙන්, මේක සනීපෙන් තියන්න. මේ හැම එකක්ම කරන්නේ මේකටනේ. ඊළඟට කල්පනා කරන්න ඕනේ මේ අපේ තියෙන පංචේන්ද්‍රියන්. පින්නතුනේ, මේ ශරීරයෙන් අපි ඇස් දෙකෙන් මොකක් හරි දැක්කොත් එහෙම, ඇස් දෙකෙන් මොකක් හරි බැලුවොත් එහෙම, දැන් ඉතින් මේවා මේ අද ඉඳන් පුළුවන් වෙන්න ඕනේ තීරණය කරන්න. මොකක් හරි බලලා අරමුණක් ගන්නවා නම් අපිට හැකියාව තියෙන්න ඕනේ. මේ බලලා මේ ගත්ත අරමුණෙන් මට සිද්ධ වෙන්නේ කුසලයක්ද අකුසලයක්ද කියලා. මං නිකන් කියනවට මේවා කල්පනා කරන්න ඕන. කන් දෙකට මොකක් හරි ඇහුණාම අපිට පුළුවන් වෙන්න ඕන මොකද්ද? අර මේවා ෆිල්ටර් කරලා ගන්න පුළුවන් වෙන්න ඕන. මේවා පෙරලා ගන්න පුළුවන් වෙන්න ඕන.. පුරුදු වෙන්න. අර දක්ෂ මාලාකාරයෙක් කැලේකට ගිහිල්ලා විවිධ මල් ජාති කඩාගෙන ඇවිල්ලා එක ලස්සන මල් මාලයක් හදන්න යම්සේද අපි ප්‍රගුණ කරමු පින්වතුනි. එලෙසටම ජීවිතේ ලස්සන විදිහට හදාගන්න. ඇහෙන ඒවා පෙනෙන ඒවා ඕන විදිහට ඇහිච්චාවේ පෙනිච්චාවේ අරමුණු ගන්නකොට කොහොමද ගන්න ඕනේ? යහපත් දේවල් විතරක් ගන්න. 2026 අවුරුද්ද පුරුදු වෙන්න. මේවා හරි පොඩි දේවල් මං එකක් කියන්නම් ඕන. ඔය දැන් ඔය උදේ ඉඳන් ඉඳගෙන ඉන්නවා කිව්වනේ. මේ වැට ඉස්සරහින් 15ක් විතර ගෙනල්ලා හේත්තු කරන්න ඕන හිට්ටවලා. ඕක දැක්ක ගමන් මොකද වෙන්නේ? යකු යනවනේ. ඔන්න මෙතන බලන්නත් පුළුවන්. මං දැන් දැක්කා දෙක තුනක් එහෙම. තඩි ගහන සයිස් එකේ ඉන්නේ හිටගත්තොත් එහෙම. පේන්නේ නෑනේ. මොකටද ඒ? ඔය ලෑස්ති වෙන්නේ මේ අවුරුද්දත් මස්ත බාල්දු කරගන්න. සරු දේ සරු විදිහට දකින්න පුළුවන්. එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. අපි ඉතින් පුරුදු වෙමු සරු දේ සරු විදිහට දකින්න. මොකක් හරි දැක්කහම මේක මේ නිසරුයි කියලා දකින්න පුළුවන්. මෙව්ව බල්ලොන්ට බලලුන්ට තේරෙනවද කිව්වට නෑ. සත්තුන්ට හොඳ නරක තේරෙන්නේ නෑ. මේ අම්මලාට තාත්තලාට පුළුවන්. මම මේ බණ පටන් ගන්න කලින් වෙන තැන්වල කියන කාරණයක් තියෙනවා මට අමතක වුණා. ඔය ටිකක් හුලං වදින්න ඉන්න. හෙල්ලෙන්නේවත් නෑනේ. දැන් ඔය ඔහොම පැය ගාණක් ඉන්නකොට කලන්තය හැදෙනවා. කියන්නේ එහෙම නෑ කලන්තය හැදුනම මම කට කියලා හොඳේ. ඔය වෙහෙලු නෙමෙයි නායක හාමුදුරුවනේ මේ මං හැමදාම දකින්න දේ මං මේ කියන්නේ. ඔය පොඩි එවුන් පරිස්සම් කරගන්න. වයසක අම්මා තාත්තා ගැන හිතන්න. ඔය විවිධ අපහසුතාවයන් වලට පත් වෙයි. මේක ඉතින් ඉඩක් නෑ අය ඈත් වෙන්න කියලා. අර පැත්තේ පුළුවන් ටිකක්. ඔය කොහොම කොහොම හරි කමක් නෑ මං කියන්නේ ටික හුලං වදින්න ඉන්න කියලා. එහෙම මේ පාදුක්කේ කියලා වෙනසක් වෙන්නේ නෑ කොහෙත් අය. කිව්වා කියලා ඈත් වෙච්ච තැනක් කොහෙවත් නෑ. මං මේ ඉතින් අර වැඩි හොඳට කියන්නේ. පින්වතුනි මේ සරු දේ සරු විදිහට නිසරු දේ නිසරු විදිහට දකින්න හුරු වෙනකොට ඔය පොඩි වැඩක් තියෙන්නේ මේක හෙට ඉඳන් කරන්න ඕනේ. අපි ප්‍රගුණ කරන්න ඕන එකක් තියෙනවා. ඒ තමයි නිවන් මඟ අහුරන ඒ ව්‍යාපාදය නඩත්තු කරන්නේ ද්වේෂයත් එක්කනේ. ඔය දවසට විනාඩි 10ක් 15ක් විතර අරගෙන පුරුදු වෙන්න. පින්නතුනේ ඔය මම ගැන ආවර්ජනයක් කරන්න. මම කවුද? මම මොකද කරන්නේ? අර මම මොකක්ද කරන්න ඕනේ කියලා. දවසට විනාඩි 10ක් 15ක් විතර අරගෙන මේවා හිතන්න. ඊට පස්සේ මේවා ඉතින් අපේ තාත්තලාට මම මේ කියන්නේ. දවසට විනාඩි 10ක් 15ක් විතර අරගෙන කල්පනා කරන්න. අකුසල් සිද්ධ වෙන්න තියෙන ස්ථාන කීයද තියෙන්නේ? තුනයිනේ තියෙන්නේ. නේ, සිතයි, කයයි, වචනයයි. මම මේ පාදුක්කේ පින්නතුන්ට යෝජනාවක් කරනවා. පුළුවන් නම් කට පරිස්සම් කරගෙන ජීවත් වෙන්න. එකටම මොකද්ද පරිස්සම් කරගන්න ඕනේ? කට. ඔය කිව්වට හැදෙන්නේ නෑ මං කියන්නේ. ගෙවල් වල එකට එක කියනවද නෑ?. පාදුක්කේ නැතුව ඇති එහෙම. නෑ, බොහෝ පැතිවල එහෙම. ඔය ටිකක් අර එකට එක කියනකොට මොකද වෙන්නේ? ඇවිලෙනවද නිවෙනවද? මං කියන්නේ මේ 2026 අවුරුද්දේ නිවන් දකින්න බලාපොරොත්තු වෙන ගමනේ නිවන් මඟ අහුරන ප්‍රබල කාරණයක් නේ ව්‍යාපාදේ. ව්‍යාපාදේ නඩත්තු වෙන්නේ ද්වේෂයත් එක්ක. ද්වේෂය නැති කරගන්න නම්, තරහව නැති කරගන්න නම් මොකද කරන්න ඕන? ඔය එකටම කරන්න ඕන කට පරිස්සම් කරගන්න ඕන. ඕක ඕන්නම් දැන් යනකොට ඉන්න ළඟ ඉන්න කෙනාට තෝ තෝ කී කියා යන්න ඕ. මොකද වෙන්නේ? අර ආදරය ඇති වෙනවද ද්වේෂය ඇති වෙනවද? එහෙම සැකයි වගේ නම් කරලා බලන්න. බුදුරු උගන්වන්නේ නේ වාචාය සංවරෝ සාධු. මිනිස්සුන්ට තියෙන්න ඕන පින්නතුනි මේ වචනේ සංවරකමක් තියෙන්න ඕන. මිනිස්සුන්ට තියෙන්න ඕන වචනේ හරි අපූර්ව හික්මීමක් තියෙන්න ඕන. ඉතින් ඔය 2026 අවුරුද්දේ පටන් ගන්න අද ඉඳන් කාටවත් තෝ කියලාවත් කතා කරන්න එපා. ඔක පුළුවන් ද ඔහොම කතා නොකර ඉන්න? කාගේ හරි මං ඔය යාළුවන්ට ඔය තෝ උඹ බම්බලම් බල්ලෝ කියලා කතා කරන එක නෙමෙයි මේ කියන්නේ. කවුරු හරි කෙනෙක්ගේ හිතේ වෛරය ඇති කිරීමේ අරමුණෙන්, කාගේ හරි කෙනෙක්ගේ හිතේ ද්වේෂය ඇති කිරීමේ අරමුණෙන් කවදාවත් පින්නතුනි හෙට ඉඳන් තෝ කියලාවත් කියන්න එපා. 2026 පුරුදු වෙන්න. කාගේ හරි හිතක් රිදෙනවා නම් පුරුදු වෙන්න. මං නම් කියන්නේ ඔය කුණුහරුපයක්වත් කියන්න එපා. හිතක් රිදෙනවා නම් කුණුහරුපයක්වත් මේවා ටික ටික හදාගන්න ඕන පින්නතුනි. මෙතන කවුරුවත් නෑනේ අවුරුදු 700-800ක් ජීවත් වෙන මිනිස්සු. නේ බණ කියනකොට මං මැරෙන්න පුළුවන්, අහන්නකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේක හැටි. අද අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ. ඒ හින්දා මූලිකවම කාලයකින් ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය තුල කුසල් පින් දහම් සිද්ධ කරනකොට එකටම කට පරිස්සම් කරගන්න බලන්න. කුසල් පින් දහම් සිද්ධ කරනකොට එකටම වචනයේ සංවරකම තියාගන්න. ඊළඟ කාරණේ පින්වතුනි, ඉන්ද්‍රියන් පිනවන්න සූදානම් වෙනකොට පිනවනකොට බොහෝ දුරට අකුසල කර්ම සිද්ධ වෙන්න පුළුවන්. දැන් අපට හොඳ සිහියක් තියෙන්න ඕන අප්‍රමාදීව බලන්න. මං අර පින්වතුන්ට කිව්වේ නේ හැන්දෑවේ විනාඩි 10ක් විතරවත් කාලය අරගෙන. අපි හොඳටම දන්නවා ඔය සමහරුන්ට කොච්චර සල්ලි තිබ්බත් බුදියනකොට පාන්දර 1 විතර වෙනවනේ. ආයෙ පාන්දර 5ට 6ට විතර නෑ, කවදාවත් නින්දක් නෑ. කවදාවත් කෑමක් බීමක් නෑ. කවදාවත් දරුවොත් එක්ක ඉන්න වෙලාවක් නෑ. කවදාවත් පින්නතුනේ ඔය බිරිඳ එක්ක පවුලේ උදවියත් එක්ක ගත කරන්න කාලයක් නෑ. දැන් අපි 2026 අවුරුද්දේ නේ විනාඩි 10ක් පැය කාලක් විතර අරගෙන කොහේ හරි ගෙදර තැනක ඉඳගෙන හොඳට හුස්ම ගන්න පුරුදු වෙන්න ඉස්සරලා. මේ මහ දෙයක් කියන්නේ නෑ, හොඳට හුස්ම ගන්න. විනාඩි 10ක් 15ක් විතර අරගෙන අර මම ගැන දවසට සැරයක් විතර හොඳ විපරමක ආවර්ජනයක යෙදෙන්න මං මොකද්ද කෙරුවේ, මං මොකද්ද කරන්න ඕන කියලා. බලන්න මගේ හිතෙන් මොකද්ද වෙච්ච අකුසලය කියලා. ඊට පස්සේ බලන්න මොකක්ද මගේ වචනයෙන් වෙච්ච අද අකුසලය කියලා. ඊට පස්සේ බලන්න මොකක්ද මගේ හැසිරීමෙන් සිද්ධ වෙච්ච අකුසලය කියලා.. පින්වතුනි, මෙහෙම මාසයක් දෙකක් විතර කරගෙන යනකොට අපි අතින් සිද්ධ වෙන එකදු පාපයක්වත් නැති වෙලා යනවා. මේවා පින්වතුනි ප්‍රායෝගිකව ජීවිතේ කරපු මිනිස්සු ප්‍රතිඵල ලබලා තියෙනවා. මිනිස්සු එන්න එන්න ධර්මයේ හැසිරෙනකොට, මිනිස්සු එන්න එන්න මේවා කල්පනා කරනකොට පින්වතුනි මතක තියාගන්න ඒක භාවනාවක් වෙනවා. පැහැදිලි ඇති මම මේ කියන කාරණය. අපේ අරනේ එතකොට තමයි අර මතක් වෙන්නේ සබ්බ පාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතම් බුද්ධාන සාසන. එතකොට මතක් වෙනවා පින්වතුනි එකදු පාපයක්වත් නොකර ඉන්න. එතකොට මතක් වෙනවා අර වෙච්ච පව් ටික ටික අයින් වෙලා යනවා. ඒවා ආය කරන්න හිතෙන්නේ නෑ. එතකොට අපි අතින් වෙන්නේ කරපු කුසල් ටික වර්ධනය වෙන එක විතරයි. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඒ තමයි අර මං මුලින් දේශනා කරන්න සඳහන් කරන්න යෙදුනේ. අපි මොන මොන තරාතිරමේ මොන මොන මට්ටමේ හිටියත් පින්නතුනේ අපි ජරාවට පත් වෙන උදවියනේ. මොන මට්ටමේ හිටියත් ඔය සමහරු ඉන්නවා නේද අර මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙනවා. සමහරු ඉන්නවා අර අපිට සල්ලි තියෙනකොට ධනය දේපල තියෙනකොට ඔය පාදුක්කෙත් අර චණ්ඩි ඉන්නවද නෑ? ඒ කියන්නේ මේ මහා IRC level එකේ මිනිස්සු ඉන්නවනේ. සමහරට පාදුක්කේ එහෙම නැතුවත් ඇති. මං ඔය කියන්නේ අර නේ ධනයෙන් බලයෙන් තමන්ගේ සෑම දෙයකින්ම උද්දාමයට පත් වෙලා ඉන්න උදවියට මේ මනුස්ස ජීවිතය කියලා කියන්නේ පින්නතුනි මේ මහ ජරා ගොඩක්. අපිටවත් පාලනය කරගන්න බැරි මේ අවයව ටිකක් අපිට ලැබිලා තියෙන. අපිට පුළුවන් ද අපේ කොණ්ඩේවත් පාලනය කරන්න පුළුවන්? අපිට අපේ දත් ටික පාලනය කරන්න පුළුවන්? කියන්න බලන්න මොකද්ද අපිට අපේ ශරීරේ පාලනය කරන්න පුළුවන්? මොකක්ද අපිට මේන්ටේන් කරන්න පුළුවන්? අපේ පාලනයෙන් තොර වෙච්ච, මං කියන්නේ අපිට අපේ ශරීරේවත් පාලනය කරගන්න බැරි කොට මොකක්ද අපි පිරිමහන්න හදන වෛරය? මොකක්ද අපි පිරිමහන්න හදන එදිරිවාදිකම? පින්නතුනි මේ සෑම කෙනෙකුටම ඉන්න පුළුවන් හිත්වල පැලවෙච්ච ඔය තරහකාරයෝ ඉන්න පුළුවන්. මං මේ කියන්නේ 2026 වෙන්න ඕන දෙයක්. මේ සෑම කෙනෙකුගේම හිත්වල ඉන්න පුළුවන් ඔය මිනිස්සු කියනව නේද කාට කෙරුවත් තොපිට කරන්නේ නෑ කියලා. අර කාට කෙරුවත් අහවලාට කරන්නේ නෑ කියලා. සත්පුරුෂ පින්නතුනි මතක තියාගන්න. 2026 අවුරුද්ද කියලා කියන්නේ ජන්මාන්තර වෛරක්කාරයෝ නැති වෙන්න ඕනේ අවුරුද්ද. ඒ වෛරක්කාරයෝ අම්මා තාත්තා වෙන්න පුළුවන්, බිරිඳ වෙන්න පුළුවන්, දරුවෝ වෙන්න පුළුවන්, ස්වාමියා වෙන්න පුළුවන්, යාළුවෝ, මිත්‍රයෝ, හතුරෝ, එකට හිටපු මිනිස්සු ඕන කෙනෙක් වෙන්න පුළුවන්. මම කියන්නේ ඕක නවත්තලා දාන්න. අපිට පුළුවන් වෙන්න ඕන උදේ පාන්දර නැගිට්ටාම හිතේ ඉන්න මම දැන් ඔය කියනකොටම ඕක කල්පනා කරන්නකෝ. දන්න කාලේ ඉඳන් අපේ හතුරු ඇති. දන්න කාලේ ඉඳන් අපේ වෛරක්කාරයෝ ඇති. අද හැන්දෑවේ ඉඳන් ඕක නවත්තලා දාන්න. ඔය මොන විදිහෙන් හරි කමක් නෑ. අපි මරන්න ඇවිල්ලා ඇති. අපි කපන්න කොටන්න ඇවිල්ලා ඇති. දේපළ ඉඩකඩම් අහිමි කරලා ඇති. පින්නතුනි මේක අද නවත්තලා දාන්න. ඒ සෑම ලැබපු මිනිසත් භවය තුල මැරිලා යන්න කලින් මොකක් හරි යහපත් කටයුත්තක් වෙන්න ඕන නම් ඒ වෙන්න ඕන දෙයක් තමයි වෛරය නැති මනුස්සයෙක් විදිහට මැරෙන්න ඕන.. මැරෙන්න කලින් තරහව නැති කරපු මනුස්සයෙක් විදියට මැරෙන්න ඕන. අද ඔහොම හිටගෙන බණ අහන්න ආපු අපි ඔය මං පින්නතුනේ දැන් දවස් දෙකකට තුනකට විතර කලින් මැලේසියාවේ සිංගප්පූරුවේ ධර්ම දේශනා කීපයකට වැඩම කරලා ආවේ. මං සාමාන්‍යයෙන් ගියපුවාම යනවා ඔය රෝහල් වල ඉන්න ලංකාවේ උදවියට පිරිත් ටිකක් කියලා එන්න. පින්නතුනේ මේ කෝටිපති ප්‍රකෝටිපති මිනිස්සු මං මේ ඇත්තන්ට දේශනා කරන්නේ අපිට වෙන දේ වෙන්න තියෙන දේ. කෝටි ගණන් සල්ලි තියෙන මිනිස්සු. පින්නතුනේ අර නේ නහයට බටයක් ගහගෙන අර පොඩි පුනීලයක් පැත්තකින් තියාගෙන ඉන්නවා. ඕක අපිට වෙන්නේ නැද්ද? මේක අපිට වෙනවා. මේ තමයි බුදුවරු උගන්වපු ජරාවට පත් වෙන එක, ව්‍යාධියට පත් වෙන එක. ඒක දරුවෝ තිබ්බාය හිටියාය කියලා ඒක වෙනස් නොවී තියෙන්නේ නෑ. මේ ජීවිතය අපි කැමැත්තෙන් කරන හැම එකක්ම නවත්තන්න වෙන දවසක් එනවා. එතකොට පින්නතුනේ අද උදේ කාලේ ඉඳන් බණ අහන්න මේ ග්‍රවුන්ඩ් එකට දුවගෙන එන්න ඇති. අවුවේ ඉන්න ඇති. හරි මහන්සියෙන් ඉන්න ඇති. ඔය ඕක හැමදාම තියෙන්නේ නෑ. ජීවිතේ දවසක් එනවා පින්නතුනේ අපිට කවුරු හරි උස්සගෙන එන්න වෙනවා බණ අහන්න. ජීවිතේ දවසක් දැන් සල්ලි තිබ්බාය කියලා ඕක නැති වෙනවද? දරුවෝ හිටියාය කියලා මේ මට මම නැති වෙන මස් ගොඩක් හම්බෙලා තියෙන. දැන් මට කියන්න බලන්න මොකද්ද අපිට පිරිමහන්න තියෙන එදිරිවාදීකම? මොකද්ද අපිට පිරිමහන්න තියෙන වෛරය? ඒ හින්දා දරුවෙකුටවත් තෝ කියලා කතා කරන්න එපා. දරුවෙකුටවත් හතුරුකම් කරන්න එපා. බිරිඳට ස්වාමියාටවත් හතුරුකම් කරන්න එපා. සංසාරේ කරපු හතුරුකම් වල ප්‍රතිඵල තමයි ඔය පස්සෙන් එන්නේ. සංසාරේ කරපු වෛරේ වෛර පිරිමහන එක තමයි ඔය දැන් කරන්නේ. මට කියන්න බලන්න පින්නතුනේ ඔය වෛරක්කාරයෝ උපදින්නේ ලං වෙලාද ඈත් වෙලාද? වෛරක්කාරයෝ උපදින්නේ ලං වෙලා පින්නතුනේ. ඔය දැන් බලන්න කවුද ලං වෙලා ඉන්නේ කියලා. මේ ජීවිතේ පීඩාවට පත් වුණොත් පත් වෙන්නේ සමහර අම්මලා කියනව නේද දරුවන්ට තොපි අපේ පෙර හතුරුද කොහෙද කියලා. ඔය සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ මේ ලෝකෙ පෙන්නන්නම බැරි කෙනා අම්මයි තාත්තයි. සමහර දරුවෝ වැඩිපුරම කුණුහරුපෙන් බැනුම් අහලා තියෙන අම්මගෙනුයි තාත්තගෙනුයි. ඔය මරණ තරමක් මරන්නේ අඳුරන් නැති මිනිස්සුද එකට හිටපු මිනිස්සුද? එකටම හිටපු මිනිස්සු. වැඩිපුරම ෂොට් එක දෙන්නේ කවුද? එකටම හිටපු මිනිස්සු. වෛරක්කාරයෝ එහෙම තමයි. දැන් අපි මොකද කරන්න ඕනේ? අපි ගැන වැඩිපුරම කේලම් කියලා ගතු කියලා තියෙන්නේ කවුද? අඳුරන්නේ නැති එවුන්ද අඳුරන එවුන්ද? අඳුරන මිනිස්සු. ඉතින් හතුරු එහෙම තමයි. අපිට ඊර්ෂ්‍යා කරන්නේ අඳුරන්නේ නැති මිනිස්සුද අඳුරන මිනිස්සුද? පින්නතුනි අපිට ඊර්ෂ්‍යා කරන්නේ අපේ සමකාලීනයෝ. අපි අය මෙහෙ ඉඳගෙන බිල් ගේට්ස්ට ඊර්ෂ්‍යා කරනවද? නෑ. ඒ අර අපිට ඊර්ෂ්‍යා කරන්නේ අපේ පැලැන්තිය කෙනෙක්. ඒ මනුස්සයාට එහෙම තමයි. ඒ හින්දා දැන් පොඩි හරි වෛරක්කාරයෙක් ඉන්නවනම් ඒ වෛරක්කාරයා නැති කරගන්නයි වෙලාව. දැන් මේ අම්මලා තාත්තලා හිතන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? සැකයක්වත් තියාගන්න එපා. කල්ප ගාණක් යනකම් මිනිස්සු වෙලා නම් උපදින එකක් නෑ.. හේතුව වෙනදනේ බුදුවරු උගන්වනවනේ මේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන එක දුර්ලභයි. දුර්ලභ වෙලා හරි ලැබපු මනුෂ්‍ය ආත්ම භාවය තුළින් කරන්න ඕන පින්වතුනි, වෙලා තියෙන අකුසල කර්ම යට කරලා කුසල ධර්මයන් ඉස්මතු කරගන්න එක. පින්වතුනි, ලැබපු ආත්ම භාවය වෙන්න ඕන තව ටිකක් ඉස්සරහට යන්න හදාගන්න එක. අපි සේරම එක්ක අහුවෙලා කරන්නේ ලැබපු මනුෂ්‍ය ආත්ම භාවය තුළින් අපාගාමී වෙන්න ඕන දේවල් කරන්න. අපි සේරම එක්ක අහුවෙලා කරන්නේ ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය විනාශ කරගන්න කටයුතු කරන එක. දැන් ඔය ඇත්තෝ කියයි, හාමුදුරුවනේ එහෙම අපි අතින් වැරද්දක් වෙන්නේ නෑ. අපි එහෙම දැනුවත්ව කරන කිසි වැරද්දක් නෑ. පින්වතුනි, අමුතුවෙන් ඕනේ නෑ එක වචනයක් ඇති පින්වතුනි මේ සංසාරෙ දිග්ගැස්සෙන්න. ඒක අර දන්නව නේද අර අම්බපාලි ගණිකාව. කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදුනානේ. මොකද්ද කරපු අකුසල කර්මය? අර මෙහෙණින් වහන්සේ නමක් ගෙන චෛත්‍යයක් ප්‍රදක්ෂිණා කරනකොට කටේ තිබ්බ සෙම ගුලියක් බිම හැලුණා. වයසයි අසනීපයි හින්දා අරහන්තවාදයෙන් දොස් නැගුවානේ, කවුද මේ සෑමලුවේ සෙම හලපු වේසි කියලා බැන්නා. දැන් මේ අම්මලා තාත්තලා කුණුහරුපෙකට කියලා ඔච්චරද කියලා තියෙන්නේ? කුණුහරුප පල්ල ඇති පකෝදි ගණන් මේ වෙනකොට. උපදීද? වෙනද මේ ආනන්ද හාමුදුරුවෝ අහනවනේ බුදුහාමුදුරුවන්ගෙන්. මම මේ පැහැදිලි කරන්නේ පින්වතුනි මේකේ දුර්ලභයි, අතිශය දුර්ලභයි. එහෙම ඉඳලා හම්බෙච්චාම ඒක වනස ගන්න එපා. හිනාවකින් හරි කුසලයක් කරගන්න පුළුවන්. අර වචනෙන් පව් ගොඩවල් කරගන්නවා වගේම වචනෙන් කුසල් කරගන්නත් පුළුවන්. ආනන්ද හාමුදුරුවෝ අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ මේ මිනිස් වෙලා උපදින එක ගැන අපිට තේරෙන විදිහට බණ ටිකක් කියන්න. පින්නතුනේ බුදුහාමුදුරුවෝ මොකද කරන්නේ? මේ මහ පොළොවට මාපට ඇඟිල්ල ගහලා නියපොත්තට වැලි ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුවන්ට පෙන්නලා අහනවා, ආනන්ද වැඩිපුරම වැලි තියෙන්නේ නියපොත්තේද මහ පොළොවේද? කොහෙද තියෙන්නේ? මහ පොළොවේ. මහ පොළොවට නියපොත්ත ගහලා වැලි ටිකක් ගත්තාම නියපොත්තේ රැඳෙන්නේ කොච්චරක්ද? ඒ වගේ ප්‍රමාණයක් තමයි පින්නතුනි මිනිස්සු වෙලා උපදින්නේ. මේක හරි දුර්ලභයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ආනන්ද මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි තියෙන අරුමය. මොකද්ද අරුමය? අරුමය තමයි මිනිස්සු වෙලා ඉපදිලා ඉඳලා නැවත මනුෂ්‍යාත්ම භාවයක් ලබන එක අතිශය දුර්ලභයි. ඒ අතිශය දුර්ලභ වූ අවස්ථාව දැන් අපිට හොඳට ලැබිලා තියෙනවා. මම ඔය බොහෝ ආයතනවල ධර්ම දේශනාවලට ගියපුහාම මේ ආයතන නිලධාරීන් ඒ ආයතන ප්‍රධානීන් ඇවිල්ලා කියනවා, හාමුදුරුවනේ පුළුවන් නම් මං ඒ කියන විදිහටම කියන්නම්, පුළුවන් නම් මෙවුන්ට කියන්නලු මේ එක එකා ගැන ඇවිල්ලා මට කියන්න නැතුව ඉන්න කියලා. මිනිස්සු හරි මේ කට ඇරියොත් කවුරු හරි ගැනනේ කියවන්නේ. මිනිස්සු හරි කැමති අනුන්ගේ දේවල් විවේචනය කරන්න. මිනිස්සු හරි කැමති අනුන්ගේ අඩුපාඩු දකින්න. මිනිස්සු හරි කැමති කාට හරි වැරදිච්ච තැනක් මහ උලුප්පල ලොකුවට කතා කරන්න. මිනිස්සු හරි කැමති ගෙවල් දොරවල් වලම බලන්නකෝ. දැන් කවද්ද මේ මම මේ අම්මලාගෙන් අහන්නේ. අම්මලා කවද්ද අන්තිමේට තාත්තලාගේ හොඳක් ගෙවල් වල කියනවද හොඳ නෑ? අම්මලා කවද්ද අන්තිමේට තාත්තලාගේ ගුණයක් කිව්වේ? ඔය කියන්නේ නෑනේ. ඔය වැඩිපුරම හොඳ කතා කරන මිනිස්සු මැරිලානේ ඉන්නේ. කවද්ද මේ තාත්තලා අම්මලාගේ ගුණයක් කිව්වේ? කියනවද ගෙවල් වල එහෙම? කවද්ද තාත්තලා අම්මලාගේ හොඳක් කිව්වේ? පුරුදු වෙන්න කවුරු හරි මොකක් හරි කරන දේක, කවුරු හරි මොකක් හරි කියන දේක ඒකේ ගුණයක් දකින්න පුරුදු වෙන්න, ඒකේ ගුණයක් කතා කරන්න පුරුදු වෙන්න. අනෙකාගේ යහපත කතා කරනකොට, අනෙකා අගය කරනකොට කියන්න බලන්න සිද්ධ වෙන්නේ අකුසලයක්ද කුසලයක්ද? ඕකට කීයක් විතර වියදම් වෙනවද? අර තියෙන කුම්මැහිකමට මොකද කරන්නේ? අය කිසි කෙනෙක්ගේ හොඳක් කියන්න කැමති නෑ. අර අපේ ගෞරවනීය නායක හාමුදුරුවෝ එහෙම දන්නවා. ඔය ගමක හිටියලු මනුස්සේ කවුරු හරි හාමුදුරු කෙනෙක් බණකට ආපුවහම මොකද කරන්නේ? ඒ මනුස්සයත් එක්ක කවදාවත් බණ කියලා බේරෙන්න බෑලු, බණේ මොකක් හරි අඩුපාඩුවක් කියනවලු. දවසක් වයසක හාමුදුරු කෙනෙක් බණට ඇවිල්ලා උන්වහන්සේ ෂෝක් එකට බණ ටික කියලා. හැබැයි මුන්වහන්සේ අසනීපයි, බණ කියනකොට ගාලා උගුර පාදනවා. මේ මනුස්සයා බණ ඉවර වෙලා කිව්වලු බණ හොඳයි සෙම වැඩි කියලා. ඒ කියන්නේ අර මොක්ක හරි අඩුපාඩුවක් දකින මිනිස්සු තමයි අපි අතර ඉන්නේ. සමහර විට නේ පින්නතුනි අපි 1000ක් දේවල් යහපත් විදිහට සිද්ධ කරලා මොකක් හරි අපෙන් එක අතපසු වීමක් වුණොත් අපේ ගෙදර, අපේ පවුල, අපේ සමාජය හැමදාම අරක්කු නොබී ඉඳලාම බිව්වහම අර නිකන් 33 පැයේ බොන ගානට වැඩ කරන ගෙවල් දොරවල් තියෙනවා. කවදාවත් නෑ හැමදාම හොඳට ඉඳලා හැමදාම යහපත් විදිහට ඉඳලා. දැන් ඔය බලන්නකො, දැන් අපේ වයසක අම්මලාට තාත්තලාට මේ අත්දැකීම් හොඳට තියෙනවා. මොකද්ද අත්දැකීම? දැන් අර දරුවෝ බැඳලා දරුවෝ හදපුවාම මේ ළමයි බලන්න යන්න එපායිනේ. ඔය සේරම කරලා අර එන්න කියන දවසට යන්න බැරි වුණොත් එහෙම මොකද වෙන්නේ? අපූරුවට කෝල් කරලා කියනවනේ එන්න බැරි නම් ඕනේ නෑ කියලා. මිනිස්සු දකින්නෙම පින්නතුනි අපි කරන වැරදි. අපි කරන වැරදි දකින්නකොට ඔය ඇත්තෝ කුලප්පු වෙන්න නරකයි. ඔය ඇත්තෝ කලබල වෙන්න නරකයි. පින්නතුනි මෙහෙම තිබ්බට දැන් විනාඩි 45ක් ඉවරයි හොඳේ. සූස් ගන්න එපා, මට ITN එකේ තව බණ දෙකක් පටිගත කරන්න තියෙනවා හෙට පෝයනේ. එතකොට දෙකක් නෙමෙයි නායක අහන්නේ තුනක් තියෙනවා. මේ අද 12 විතර වෙනකම් මොකද කරන්න ඕන? බණ කියන්න ඕන. ඒ කරලා ඉවරලා හෙට උදේ නුවර යන්න ඕන. හැන්දෑවේ රුවන්වැලි සෑයේ සිරසේ තුරුණු ප්‍රෝග්‍රෑම් එකට යන්න ඕන 4 වෙනකොට. එනිසා මේ මං දේශනා කරේ පැහැදිලි කරේ ඔය ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට දැන් මෙලාට කියන ඇති අපරාධي උදේ ඉඳන් හිටගෙන හිටියේ මේ ටික අහන්නද කියලා. ඔය මං කිව්වේ ඔය ඉතින් මොක කෙරුවත් වැඩක් නෑනේ. අර කන්දගස් වෙන්නත් ඕන, නේරංජනා ගඟෙන් පයින්නත් ඕන. දෙකක් බෑ, එකයි පුළුවන්. පින්නතුනේ අපේ ගෞරවනීය මහා සංඝරත්නය මේ දේ හොඳටම දන්නවා. මේ නායක හාරලාගේ ජීවිත කාලෙම කැප කරලා තියෙන්නේ නායක හාමුදුරුවනේ පන්සල වෙනුවෙන්, ගම වෙනුවෙන්. ඒ වුණාට වඳින අත් දෙකෙන්මනේ මිනිස්සු බෙල්ල මිරිකන්න එන්නේ අනිත් පැත්තට. ඔය කොච්චර කරලා තිබ්බා. ඔය මට අපේ එක හාමුදුරු කෙනෙක් කියනවා, හාමුදුරුවනේ උන්වහන්සේට කොච්චරනම් කලකිරිලාද තිත්ත වෙලාද කියනවනම් මං මේ බණ කියනවා දැකලා උඹට මොකක් හරි කරගනින් කිව්වා. ඇයි ඒ? මේ මිනිස්සු දකින්නේ දැන් ඔය ගෙවල් දොරවල් වලත් එහෙමනේ නේ, ගම් ගෙවල් වල පවුල් වල පුරුදු වෙන්න. කාගේවත් චරිත සහතික බලාපොරොත්තු වෙන්න එපා. 2026 වෙනකොට අපි හැදෙන්න ඕන. දකුණු අත අරගෙන මේ පපු කැවුතු උඩින් තියනකොට ගැස්ම හඳුනනකොට.. අපිට හෘද සාක්ෂියේ තියෙනවා ලියවෙච්ච අවංක සිතුවිල්ල. හෘද සාක්ෂිය දන්නවා මේක හරි මේක වැරදි කියලා. ඒ හෘද සාක්ෂියට අනුව කටයුතු කරන්න. කිසි කෙනෙකුට කාගෙන්වත් හොඳ නාම නම් බලාපොරොත්තු වෙන්න එපා. ඔව්ව බලාපොරොත්තු වෙලා ඉඳලා ඔව්ව ලැබුණ නැති වුණහම මොකද වෙන්නේ? එතකොට හරි දුකයි. එතකොට දරා ගන්න බැරි වෙනවා. ඊට පස්සේ කම්පා වෙනවා. ඊට පස්සේ දුකට පත් වෙනවා. ඒ කම්පාවේ අවසානය පින්වතුනි අකුසල කර්මයක් වෙන්න පුළුවන්. ඒ නිසා අර අපේ සැප සතුට තීරණය කරන්න පුරුදු වෙන්න. අපි මතද අනුන් මතද? සැප සතුට තීරණය කරන්න ඕන පින්වතුනි. ඒක අපි මත තීරණය කරන්න. මම කරන දේ මම කියන දේ ඒක හරි නම් නේ බුදුහාමුදුරුවෝ ගැන නහි වේරේන වේරාණි මේ ගාථාව ලක්ෂ වාරයක් අහලා ඇති. අර අසවලා මට මේ බැන්නා ගැහුවා, ඊට පස්සේ අසවලා මට වෛර කරා. මේ වෛරයෙන් වෛරය තව දුරටත් නඩත්තු කරන්න එපා. තරහවෙන් තරහව තව දුරටත් නඩත්තු කරන්න එපා. ක්‍රෝධයෙන් ක්‍රෝධය තව දුරටත් නඩත්තු කරන්න එපා. වෛරක්කාරකම් කරන පිරිමහන සියලු දෙනාටම අද ඉඳන් පුරුදු වෙන්න මෛත්‍රී කරන්න. වෛරක්කාරකම් කරන පිරිමහන සියලු දෙනාටම අද ඉඳන් අධිෂ්ඨාන කරන්න, කරුණාවන්තකම දක්වන්න. එහෙමයි කියලා ඒ මිනිස්සුන්ගේ ගෙවල් ගාන ගිහිල්ලා බලෙන් කතා කරන්න යන්නත් එපා. ඔය මං තරහ නෑ කියලා එල්ලි එල්ලි යන්න ඕනද? මං එහෙම කියනව නෙමෙයි හොඳේ. මං මේ පැහැදිලි කරන්නේ පින්වතුනි මගේ හිත තුල තියෙන්න ඕන අවංක පැහැදිලි සිතුවිල්ල. ඒ මනුස්සයාට මොකක්ද මගෙන් කෙරෙන්න ඕනේ? මෛත්‍රිය පතුරවන එක. තව ඇත්තෝ හාමුදුරුවනේ තරහක් නන් නෑ, ඒ වුණාට යන්නේ එන්නේ කතා බහ කරන්නේ නෑ කියලා කියනවනේ. තරහ නැත්තම් මොකටද යන්නේ නැත්තේ කතා බහ කරන්නේ නැත්තේ? හරි අපූරුවට කතා බහ කරන්න. හරි අපූරුවට හිනා වෙන්න. අනෙකා තුල මොන අසත්පුරුෂකම තිබ්බත් කමක් නෑ. පින්නතුනි අපි ගාව තියෙන සත්පුරුෂකම තියාගන්න. අනෙකා මොන උදව්ව ඔය ජීවිතේ නොකරලා තිබ්බත් කමක් නෑ. ඇල් වතුර වීදුරුවක් හරි දෙන්න චාන්ස් එකක් එයි. වචනකින් හරි සංග්‍රහ කරන්න අවස්ථාවක් එයි. මම යෝජනා කරනවා ඒ අවස්ථාව නම් මග හරින්න එපා. අර සමහරු කියනව නේද ඔය? මං ඒකත් ඒ කියන විදිහටම කියන්නම් ඕන. ඔය කියනව නේද ඔවුන්ට එහෙම වෙලා මදි කියලා. කවදාවත් ඕවා කියන්න එපා. ඔය මිනිස්සු කියනවනේ අර අපි ගාවට එයිනේ කියලා. කවදාවත් එහෙම කියන්න එපා. ජීවිතේ කවදාවත් අනෙකාගේ අයහපත ප්‍රාර්ථනා කරන්න එපා. ජීවිතේ කවදාවත් අනෙකාගේ ඔය දුක කනගාටුව අනෙකාගේ නොලැබීම ප්‍රාර්ථනා කරන්න එපා. මට ඒක ආයතනයක ප්‍රධානියෙක් කියනවා, හාමුදුරුවනේ උසස් වීමක් දුන්නට පස්සේ හරියට ගිහිල්ලා මිනිස්සු නඩු දානවලු මොකේටද? ඒක නවත්තන්න, ඒක කැන්සල් කරන්න. මේ 2026 අවුරුද්දේ පුරුදු වෙන්න. මුදිතාව කියන එක හදාගන්න. කාට හරි හරියනවා දැක්කහම සතුටු වෙන්න පුරුදු වෙන්න. ඔය සමහරු ඉන්නවනේ දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. සමහරු නෙමෙයි අපේ පවුල් වල මිනිස්සුන් බලන්නකෝ. ඒ මිනිස්සු හරි රුචි, මිනිස්සු හරි කැමති මේ තරුණ මහත්තුරු මේවා තේරුම් ගන්න ඕන. මේ තරුණයෝ මේවා අවබෝධ කරගන්න ඕන. මං මේ පාදුක්කට වැඩිය වෙලාවේ පොඩි යෝජනාවක් කරනවා මේ පැත්තටම. ඔය මෙහෙත් ඔය කුඩු අයිස් ආහාරමේ තියෙනවද නෑ? ඔය දැන් මේ මෙතන අනිවාර්යෙන් ඔය විකුණන කොල්ලොත් ඉන්නවා. ඔව්වා බොන කොල්ලොත් ඉන්නවා. මේ පාදුක්කේ.. මේ තරුණයෝ දන්නේ නැද්ද ඕවා කරන කට්ටිය? ආය කොල්ලොන්ට හොරෙන් මේකේ බුලත් ඉරක්වත් වික්ක හැකිද? දන්නවා. මුළු පාදුක්කම එක්කහු වෙන්න. තරුණ මහත්වරු සේරම එක්කහු වෙන්න. අපේ විකුණන පින්වතුන් මතක තියාගන්න. ඕව නවත්තලා දාන්න. මේ අවුරුද්ද ඉස්සරලම් මම මේ කියන්නේ. ආය මේකේ කුඩු විකුණන්න එපා. ආය මේකේ අයිස් විකුණන්න එපා. මේ ඉස්කෝලේ ළමයි මේ පොඩි එවුන්ට ගුලි විකුණනවනේ. මේ හරියට මේ පොඩි පැටව්. ආ දැන් ඕක විකුණන කෙනා මේ පාදුක්කේ මේක ඇහෙන්නේ නැහැ කියලාද? මැහිතෙල් බොණ්ඩ හිතෙනවා ඇති. ඔය ඕක නවත්තලා දාන්න. අපි මේ රටක් ජාතියක් ආගම් භේදයකින් තොරව එක්කහු වෙන වෙලාවක්. ඊ අලුත් අවුරුද්දේ කතෝලික පියවරු පන්සලට ආවා. අපේ මුස්ලිම් මව්ලවිතුමන්ලා පන්සලට ආවා. ඇවිල්ලා මොකද්ද කියන්නේ? මේ ඇවිල්ලා මේ ඔය ටික අපේ මිනිස්සුන්ට කියලා දෙන්න. මේ ජාති ආගම් භේදයකින් තොරව බණ අහන යුගයක්. මේකට පාදුක්කේ තරුණ මහත්වරු එක්කහු වෙන්න ඕනේ. ඔය නේ ඔය විදේශ ධර්ම දේශනා සංවිධානය කරනවා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙච්ච තරුණයෝ. ඇයි ගෙන්නන්නේ? කියනවා හාමුදුරුවනේ දැන් නම් අඳින ඇඳුම ඇඟට දැනෙනවලු. දැන් කෑම ටික කණ්ඩ පුළුවන්ලු. ඉස්සර පෙනුම දැන් තියෙනවලු. ඒ හින්දා ඔය මං කියන්නේ පාදුක්ක මේ අවුරුද්ද සුද්ධ වෙන්න ඕනේ. මේ ඉස්කෝලේ යන ළමයින්ට ඔය පෙති විකුණන එක නවත්තන්න. මේ පොඩි එවුන්ට මත්පෙත්ත විකුණනවනේ. එහෙනම් මින් මතුවට කවදාවත් පාදුක්කේ මේවා කරන්න එපා. මේවා කරන්න දෙන්නත් එපා. මං මේ කියන්නේ තඩි ගහන්න කියලා නෙමෙයි ඔය විකුණන උන්ට හෙට ඉඳන් හොඳ. ඔය අපි විකුණන මහත්තුරුන්ට කියන්න ඕක නවත්තලා දාන්න. මේ ගම්වල ඉඳන් පන්ති එන දරුවෝ සෙනසුරාදාට ඉරිදටයි මේක බලන්නකො අහුමුළු ගානේ. මේ දරුවෝ විනාශ වෙනවා. අවුරුද්දක් දෙකක් පන්ති ගිහිල්ලත් කොල්ලොන්ගේ පොත්වල පිටු හතරක් ලියලා නෑ. අම්මගේ තාත්තගේ සල්ලි විනාශ වෙනවා. අම්මා තාත්තා පුදුම විදිහට දුක් විඳින මෙව්වගේ කුඩු වසංගතයක් තියෙන. වසංගතයක් වෙලා පිළිකාවක් වෙලා. කුඩු වලට ඇබ්බැහි වෙච්ච කොල්ලෝ කියනවා. හාමුදුරුවනේ විකුණන උන්ට කියන්නලු විකුණන්න එපා කියලා. ඇයි? අඬනවා වැළපෙනවා. අහිංසක අම්මගේ තාත්තගේ සල්ලි ටික මිල මුදල් ටික නැති වෙනවා. ඔය එක අම්මා කෙනෙක් මට කියනවා, හාමුදුරුවනේ කොල්ල උදේ නැගිටිනකොට 2300ක් ස්ටූල් එකෙන් තියලා තියන්න ඕනලු. පුතා නැගිටිනකොට අම්මා මොකද කරන්න ඕන? ඒ නිසා මං මේ තරුණ මහත්තුරුන්ට තාත්තලාට කියන්නේ, නිකමටවත් හිතෙන්නේ නැද්ද ඔය සිගරට් එකක් එහෙම බොනකොට බිත්තර ගෙඩි තුනක් නේ කන්නේ කියලා? මේ ඔය වැඩ නවත්තලා දාන්න ඕක. හැන්දෑවේ වැඩ ඇරලා ගෙදර එනවත් එකයි, ලෑස්ති වෙනවත් එකයි, ආපහු යනවත් එකයි. අය මේ ලංකාවේ තියෙන අරක්කු බීලා ඉවර කරන්න පුළුවන්ද අපිට? පුදුම තදියමක් නේ තියෙන්නේ මේ ඉවර කරගන්න. ඔයාට ඇබ්බැහි වෙන එක නවත්තලා දාන්න. මේ මාස ගානකින් ගෙදරට මස් 500ක් අරගෙන ගිහිල්ලා නෑ. මාස ගානකින් පොඩි එවුන් එක්ක බිරිඳ එක්ක දරුවෝ එක්ක ගමනක් බිමනක් ගිහිල්ලා නෑ. ඔය ජීවිත විනාශ කරගන්න එපා ඔහොම. ඔය තියෙන දඩබ්බර ගති නවත්තලා දාන්න. මං කියන්නේ මේ රැල්ලට අහු වෙන්න. මේ බුද්ධ වත කරන්න. මේ හරි පොඩි දේවල් මේවා. ඉතින් හෙට ඉඳන් කරන්න. කවදා හරි ජීවිතේ අවුරුදු 50 යනකොට අන්න ජරාවට පත් වෙලා ව්‍යාධියට පත් වෙලා මරණ මංචකේ එළවයි මෙලොවයි දෝලනය වෙනකොට. අපිට මතක් වෙනවා. මොකද්ද? අපිට සිහියට එනවා. මොකද්ද? මම දැන් අවුරුදු මෙච්චර කාලයක් තිස්සේ බුදුහාමුදුරුවන්ට උදේට පැන් ටික තියන්නේ. අවුරුදු මෙච්චර කාලයක් තිස්සේ බුදුහාමුදුරුවන්ට ගිලන්පස ටික තියන්නේ. ඔය පුළුවන් වෙලාවට නේ ගෙවල් වල උයනවා නම් මං කියන්නේ. ඔය නේ දාන ටිකක් එහෙම ඉතින් පූජා කරන්න ඔය පීරිසියකට බත් හැඳි භාගයක් විතර දාලා. ඔය චූන් පාන් ලොරියෙන් හරි කමක් නෑ. උයන්නේ නැත්තම් මං කියන්නේ පාන් නම් කන්නේ. නේ ණය කන්නේ බනිස් ගෙඩියක් හරි කමක් නෑ නේ බුදුහාමුදුරුවන්ට බුද්ධ පූජාවට තියන්නේ. ඔහොම තියෙනකොට පින්නතුනි මොකද්ද ඇති වෙන සිතුවිල්ල? බනිස් ගෙඩියක් කීයද? රුපියල් 50ක් විතර නෙවෙන්නේ නේ. සිගරට් එකට වඩා අප්පා බනිස් ගෙඩි හතරක් විතර ගත්ත හැකිනේ. වේල් හතරක් විතර බුද්ධ පූජාව තිබ්බ හැකි එක සිගරට් එකෙන්. පින් සිද්ධ වෙන්නේ නැද්ද? මං කියන්නේ උයන්න කම්මැලි නම්. එතකොට පින්නතුනි සිහියට එන්නේ මේ මගේ බුදුහාමුදුරුවන්ට බුද්ධ පූජාව තියන්න. මගේ භාග්‍යවතුන් වහන්සේට. මං මේ කියනව වගේ සැකයක් වගේ තියෙනවනම් හෙට ඉඳන් පටන් අරන් සති 3ක් කරන්නකො ජනවාරි මාසේ විතරක් කරන්න, ආයෙ කරන්න එපා. හෙට ඉර පායනවා සත්තයි ජීවිත වෙනස් වෙනවා පින්නතුනි. මිනිස්සුන්ට වරදින්න දෙන්නේ නෑ. මිනිස්සුන්ට අකුසල ධර්ම සිද්ධ වෙන්න දෙන්නේ නෑ. අම්මට තාත්තට හොඳට සලකන්න. අම්මගේ තාත්තගේ මොන වැරදි අඩුපාඩු තිබ්බත් කමක් නෑ. ඒ කට්ටියට අපෙන් කෙරෙන්න ඕන කරන යුතුකම කරන්න. මම ප්‍රාර්ථනා කරනවා, මම ආශිර්වාද කරනවා. කාලෙකින් ලැබු මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල මේ සියලු දෙනාටම සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනි මේ පින්කම් වලට, මේ කටයුතු වලට පුදුම විදිහට දෙවි දේවතාවුන් වහන්සේලා ආශිර්වාද කරනවා. දැන් ඉතින් අද ඉඳන් ගෙවල් වලට ගිහිල්ලා නේ ඔය අඬ දබර වෙන ඒවා එහෙම නවත්තන්න ඕන ගෙවල් වල. ඔය පොඩ්ඩ බැරි වුණාම කුණුහරුප කියන ඒවා ගෙවල් වල නවත්තන්න ඕන. පොඩ්ඩ බැරි වුණාම ගෙවල් වල මේ පාදුක්කෙත් බොනවද නෑ? නැතුව ඇති. ඔය නෝ කෙලලා කියන්නේ බීලා ඇවිල්ලා ඔය ඉතින් ටික ටික පාලනය වෙන්න ඕනේ. නේ අම්මා තාත්තා දරුවෝනේ එකට හරි සමගියෙන් සහයෝගයෙන් අවුරුද්ද පටන් ගන්න ඕනේ. මම අවසාන වශයෙන් යෝජනා කරන්නේ සිතුවිල්ලකින්වත් පාපයක් නම් කරගන්න එපා. අපේ භාවිතාවෙන් හැසිරීමෙන්වත් පාපයක් කරගන්න එපා. වචනයෙන්වත් පාපයක් කරගන්න එපා. මේ ලැබපු මිනිසත් භවය චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන ගමනේ හැරවුම 2026 වර්ෂය වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මේ සිද්ධ කරගත්ත පින්කමේ ආනුභාවයෙන් මේ අම්මලාට තාත්තලාට රහත් වෙලා නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම මේ ධර්ම දේශනාමය පින්කම අපේ නේ විරාජ් අයියා බොහොම ඌමනාවෙන් මට ආරාධනා කරලා මේ සියලු දෙනාම එක්ක අහු වෙලා පින්කම සිද්ධ කරන්නට යෙදුනේ. ඉතින් මං අවසාන වශයෙන් දේශනා කරන්නේ මේ පාදුක්කෙන් පුළුවන් තරම් මත්ද්‍රව්‍ය අයින් කරලා දාන්න. කට්ටිය ඔකට එක්කහු වෙන්න ඕනේ. අපේ තාත්තලා අපේ තරුණ මහත්තුරු එක්කහු වුණොත් ඔය කටයුත්ත කරන්න පුළුවන්. පින්නතුනි හාස්කම කොච්චරද කියනවනම් විකුණන මහත්තුරු නවත්තන යුගය. අපි එක්කහු වෙලා සේරම මේක ඔය තියෙන ජඩ වැඩ සියල්ල නවත්තලා දාමු. මේ සියලු දෙනාට ඒ සඳහා වීරිය වඩන්න ධෛර්යය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. අහපු බණ පදයක් ගානේ බණ පින්කම සංවිධානය කරපු.. අපේ සියලු දෙනා බණ කියන අපිට වඩා බණ සංවිධානය කරපු උදවියට පින් සිද්ධ වෙනවා. ඔය ඇත්තන්ට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ පින් හේතු වේවා, වාසනා වේවා, සාදු කියලා පින් අනුමෝදන් කරමු. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. ඔය අම්මයි තාත්තයි ගෙදර ඉන්නවා නම් උදේටයි හැන්දෑවටයි වඳින්න බලන්න. අම්මගේ තාත්තගේ කකුල් දෙක අල්ලලා වඳිනකොට පින්වතුනි පුදුම විදිහේ හැඟීමක් ඇති වෙනවා. බුදුහාමුදුරුවන්ට උදේට පැන් එක තියලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම යම්සේද එලෙසම හැඟීමක් අම්මට තාත්තට වඳිනකොට ඇති වෙනවා. අම්මට තාත්තට මේ පින් අයිති වේවා. මං හදපු මගේ අම්මට තාත්තට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ දායකයින්ට මගේ අයියාට මේ පින් අයිති වේවා. ඒ වගේම මේ ප්‍රදේශවාසී මහා සංඝරත්නයට ගෞරවනීය අපේ හාමුදුරුවරුන්ට, නායක හාමුදුරුවන්ට, නායක හාමුදුරුවනේ මේ තමයි නායක හාමුදුරුලා මෙච්චර කාලයක් මේ පැත්තේ ඉඳගෙන කරපු කැපකිරීමේ ප්‍රතිඵල. නායක හාමුදුරුලා දහම් පාසල කරා, දායක සභාව කරා, පින්කම් ටික කරා, බෝධි පූජාව කරා, මේ අපේ පල්ලියෙන් ඒ ආගමික කටයුතු ටික කරා. එහෙම කරපු හින්දා තමයි බණ අහන්න මිනිස්සු ඉතුරු වෙලා ඉන්නේ. නායක හාමුදුරුලා කරපු දහම් පාසලේ දරුවෝ ටික තමයි මේ රැඳිලා ඉන්නේ. නායක හාමුදුරුලාට අනේක වාරයක් පින් සිද්ධ වෙන්න ඕනේ. මේ නොයෙක් දුක්ඛ දෝමනස්සයන් විඳගෙන මේ ක්‍රීඩාංගණය පිරෙන්න මිනිස්සු එක්කහු කරේ නායක හාමුදුරුලාගේ ව්‍යායාමය, නායක හාමුදුරුලාගේ කැපවීම, අපේ ගෞරවනීය නායක මහා ස්වාමින් වහන්සේලාට චිරාත් කල් සම්බුදු සසුන තුල වැජඹෙන්න මේ පින් හේතු වාසනා වේවා, සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම අපේ විරාජ් අයියා ප්‍රමුඛ සංවිධායක මණ්ඩලයට පින් අයිති වේවා, සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිර්වාණය සාක්ෂාත් කරගන්න මේ පින් හේතු වාසනා වේවා, සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි. ධම්මෝ භවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන්නා ධර්මය විසින් රැකේ.